සාමකාමීව ගමන් කරන්න තියෙන අවස්ථාවක යම් අය කුපිත කරලා ප්‍රශ්න ඇති කරගෙන යන අවස්ථාවක් තමයි පේන්න තියෙන්නේ. අපට බොහොම ලැජ්ජයි යම් තැන්වල CCTV වල ඇති වෙලා තියෙන ප්‍රදර්ශන තුලින් ඉදිරිපත් වෙලා තියෙන දේශපාලඥයෝ හැංගියෝරා එක පැත්තකින් ඇවිල්ලා උසි ගන්නලා තියෙන ආකාරය, සිංහල බෞද්ධ අයට යම් විදිහ අමනාප වෙන ප්‍රකාශ තුලින් මුස්ලිම් දෙමළ අය සතුටු වෙනවා නම් ඒක මිත්‍යාවක්. ඒ වගේම මුස්ලිම් අය දෙමළ අයට හිරියර කරලා යම් ප්‍රකාශ කිරීම ඒකෙන් සිංහල බෞද්ධයට තෘප්තිමත් භාවයක් ඇති වෙනවා නම් ඒකත් රටේ කිසි සාමයක් ඇතිවන්නේ නැහැ.